जनताव बलापुरुत्तुना वर्तमाने तीन अदि वसंगत तत्वे हमे रट सति कीपेकट पूर्ण लॉकडाउन नेकट आयिके नमुत एहेम गियेन नै हबै एवेनुवट अभी दक्का अभी दक्का एवेनुवट अर परण तीन नीति टिकम नवत क्रियात्मक वेन तत्वयक् तमै तियेन्ने एमनत्तं फलात् अतर संचरण सीमा क्रियात्मक किरीम गेन तमै नवत कथा करन्ने हबै फलात् अतर संचरण सीमा क्रियात्मक करला मे वेडे विसंदगन्न पुलुवन्द बरपतल प्रश्न तमै रजय ताम पिलिगन्ने नै मे वन विट कोविड वसंगत समाजगत वेला किन कारणे समाजगत वेला किन कारणे पिलिगन्ने नै මේක තමයි බරපතලම වරද අපි දකින්නේ බරපතලම වරද මුලින්ම රජය පිළිගන්න ඕන කොවිඩ් වසංගතය දැන් සමාජගත වෙලා තියෙන්නේ කියලා අර පුකුර මේ පුකුර කේ කියා බොරු පුකුර ගැන කතා කරලා වැඩක් නැහැ ඇත්තටම දැන් අපි සංඛ්‍යා ලේඛන දිහා බලනකොට ලෝකයේ අනිත් රටවලුත් එක්ක අපි ඉන්නේ තාම බරපතල තැනක එක පැත්තකින් අපේ PCR සහ ඇන්ටිජන් පරීක්ෂණ ඉතාම අඩුවෙන් කෙරෙන්නේ ඒකට හොඳම උදාහරණේ තමයි දැන් ඇමරිකා එක්සත් ජනපදයේ ඊයේ දිනේ රෝගීන් एक लक्ष पनस्पन्दहक वार्ता हत्सी अनुहयक मेरेनो इंदिया तिस्टदास हत्सीयक वार्ता हरसी हत्यावक मेरेनो एवगेम ब्रसील तिस्तरदहक वार्ता नमसीयक मेरेनो यूके तिस्दहक वार्ता सीआई मेरे तुर्की तिस्दहक वार्ता एक पनस्ताई मेरे थाईलैंड विशुतुंदहक वार्ता एक मेरे लंका तुंदास एक पनस्तक वार्ता एक पनस्ताक मेरेनो एक रटे वार्ता रोगी दहगुण आसान रोगी प्रमाण रट तो इन इन साधन मेक पिलगत मेक समाजगत इतना रज तमंगे असार्थक भाव पेणुम के बल ये गु तीन तीरण ये गु तीन तीरण पेदरी पेन मे आंड असार्थक दकूल वसायता स्कूल वाण स्पाउना इवगेम बन अकपाय बार कैपाय मुकदमे तीन तीरण मुकदमे तीन तीरण मुनाद में प्रमुखता आवे मुकदमे कोविड मर्दन बलकाय गन मे वेडकट युत मे विदिर कोहद इसराट यान किरे बरपतर प्रश्ने तीनो देन डेल्टा प्रभेद इतराक नमे हंगितन एट वड़ा बरपतर प्रभेद रजय तुल रट तुल तीनो एक उद्दच्च प्रभेद अनित लज्जनति प्रभेद අනිත්තක මරි මෝඩ ප්‍රභේදය. දැන් අපි දන්නවා මේ ආණ්ඩුව ශ්‍රී වික්‍රම රාජසිංහ රජුන්ටත් වඩා උද්දච්ච වෙලා තියෙනවා. ඒ වගේම අර දොරටුපාලයක් රජ වුණානේ සුබ කියලා. ඒ දොරටුපාලයා මීට වඩා හොඳට මේ වැඩේ කරා. ඒ වගේම චේතිය රජුන්ටත් වඩා මේ ආණ්ඩුව බුරු කියනවා. ඒ නිසා මේ මරණ 5000ට වග කියන්න ඕන මේ ආණ්ඩුව. මොකද අද වෙනකොට රජය කියනවා මිලියන 30ක් මිලියන 3ක් එන්නත් දෙකම ගහලා කියලා මිලියන 3 ලක්ෂ 30ක් හැබැයි අපේ රටේ ඉන්නේ වැඩිහිටි ජනතාව සමා වෙන්න ආණ්ඩුව කියනවා මිලියන 4ක් ඒ කියන්නේ ලක්ෂ 40ක් එන්නත් දෙකම ගහලා කියලා හැබැයි රටේ ඉන්නේ ලක්ෂ 30යි වැඩිහිටි අවුරුදු 60ට වැඩි ජනතාව ආසන්න වශයෙන් හැබැයි රටේ ඉන්න ඒ අවුරුදු 60ට වැඩි ජනතාව සියලු දෙනාටම එන්නත් ගහලාද කියන ප්‍රශ්නේ මම අහනවා लक्ष हतलिया दिगम गहलना ऐ सौख्यांश इवागेम हमुदाव पोलिस इवागे आया अरुण हम लक्ष तीह मेवन आवरण विलाती हटे जनता वेड हिटियोटी का आवरण विलाती मेरे नायक बहुत वेड हिटियो दिमापियो अभी अब आंड बेरविलाती मे इन्नाकने प्रमुखता अणुअ වැඩි හිටියෝටික ආවරණය කරන්න. ඒ නිසා තමයි මේ විශාල මරණ ප්‍රමාණයක් දිගින් දිගටම වාර්තා වෙන්නේ. ඒ නිසා අපිට කියන්න තියෙන්නේ මේ සෞඛ්‍ය වැඩපිළිවෙළේ අසාර්ථකභාවය. ඒ වගේම මේ කොවිඩ් මර්ධන බලකායේ අසාර්ථකභාවය නිසා තමයි මේ මරණ මේ විදිහට සිදු වෙන්නේ. ඒ වගේම කියන්න ඕන අනිත් කාරණේ තමයි අපි දිගින් දිගටම කිව්වා මේ කොවිඩ් මර්ධන බලකායේ මුල් පුටුව දෙන්න සෞඛ්‍ය අංශ වලට කිය දෙන්නේ නැහැ අනිල් ජාසිංහ මහත්මයාව මුල් පුටුවට තියා අඩුම ගන්න බලකායටවත් කැඳවන්න කිව්වා කැඳවන්නේ නැහැ මාස 6කට 7කට කලින් කැඳවනවා කිව්වා පබා පලිවඩන මහත්මයා ඒ වගේම ජයරුවන් බණ්ඩාර මහත්මයා අබේකෝන් මහත්මයා
මේ සියලු දෙනාම අයින් කරලා ආණ්ඩුව තමන්ට එහෙයි කියන පිරිසක් එක්ක තමයි මේ කටයුත්ත කරමින් යන්නේ. ඒ නිසා තමයි අද අපි කබලෙන් ලිපට වැටිලා ඉන්නේ. ලෝකේ මරණ අතින් පළවෙනි පහ අතරට ජනගහණයට සාපේක්ෂව මරණ අතින් පළවෙනි රටවල් පහ අතරට අද ඇවිල්ලා ඉන්නේ. මරණ වාර්තා විමාතින් අංක පිළිවෙලට ගත්තාම මරණ ප්‍රමාණය පෙරේද අපි ඉන්නේ 16 වෙනියට. අපේ රටේ ජනගහණයට සාපේක්ෂව බලනකොට අපි ඉන්නේ පළවෙනි පහ අතර. ඒ නිසා මේ මරණ වලට ආණ්ඩුව වගේ කියන්න ඕන. ඒ වගේම මේ මරණ දැන්වත් වළක්ව ගන්න නම් පූර්ණ ලොක්ඩවුන් එකකට යන්න ඕන. රජය මේ දේ කරන්නේ නැත්නම් ජනතාව අපි දැක්ක සමහර නගරවල වෙළඳ සංගම් බොහොම බුද්ධිමත්ව නගරවලද. ඒ නිසා රටේ ජනතාවට වෙළඳ සංගම් වලට නොයෙකුත් වෘත්තිකයන්ට නොයෙකුත් සේස් වලට අපි කියනවා ආණ්ඩුව මේ දේ කරන්නේ නැත්නම් අපි හරි එකතු වෙලා මේ රට වහන වැඩේ කරමු කියලා.